Gather FM. මේදැන් වාර්තාව ඉතා විශේෂපුවත මෙන්න ශ්‍රී ලංකා පොජ්ජන පෙරමුණේ ජාතික සංවිධායක හිටපු අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතාට අග්‍රාමාත්‍ය ධූරය ලබා දීම සම්බන්ධයෙන් කිසිදු සාකච්ඡාවක් මේ වනතේ සිදු කර නැතයි කැබිනට් ප්‍රකාශක අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා සඳහන් කරයි. බැසිල් රාජපක්ෂ මහතා ලංකාවට පැමිණීමෙන් පසු අගමැති ධූරය ලබා ගැනීමේ සූදානමක් ඇද්දයි මාධ්‍යවේදීන් කළ විමසීමකට ප්‍රතිචාර දක්වමින් ඔහු කියා සිටියේ ස්ථිර වශයෙන්ම කැබිනට් මණ්ඩලයේදී එවැන්නක් සාකච්ඡා නොවූ බවය. කැබිනට් මාධ්‍ය හමුවේදී ඔහු මේ බව අද කියා සිටියේය. ශ්‍රී ලංකා පොජ්ජන පෙරමුණේ නියෝජනය කරන අමාත්‍යවරුන් කිහිප දෙනෙකු එක්සත් ජාතික පක්ෂය සමග සම්බන්ධ වීමට සූදානම් වී සිටින බව ඉහළ පෙළේ ආරංචි වර්ග සඳහන් කරයි. දැන්ටමත් මේ පිළිබඳව සාකච්ඡා පවත්වා ඇතැයිද වාර්තා වෙයි. කොළඹ මහනුවර ගම්පහ ගාල්ල මාතර ඇතුළු දිස්ත්‍රික්ක ගණ්ඩායමක ඇමතිවරුන් මෙසේ එක්සත් ජාතික පක්ෂයට එක්වීමේ සාකච්ඡාවන් පවත්වමින් සිටින බවද වැඩිදුරටත් වාර්තා වී තිබේ.